Google AdSense අන්තර්ජාලයෙන් මුදල් උපයන බලාපොරොත්තු වෙන ඉන්න ඔයාලට අරගෙන එන පළවෙනි වීඩියෝ එක තමයි මේක. මම අද කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ Google AdSense ගැන. අපි බලමු මොකද්ද මේ Google AdSense කියන්නේ කියලා. Google AdSense. AdSense කියන්නේ online ads ප්‍රචාරණය කරනවා වගේ විදිහේ වෙබ්සයිට් එකක්. ඉතින් මේකෙන් කරන්නේ Google adword හරහා Google ආයතනය ලබා ගන්න advertisements ටික Google AdSense හරහා ඒ අවශ්‍ය පාර්ශව අතර බෙදා හැරීම. එහෙම නැත්නම් ප්‍රචාරණය කිරීම. AdSense වලින් මුදල් ලිපීමේ කාර්ය ගැන කතා කරද්දී අපිට කතා කරන්න ඕන වැදගත්ම වෙබ්සයිට් එකක් තමයි මේ Google adword කියන්නේ. adword කියන්නේ ඇඩ්වර්ටයිසින් කම්පැනියක්. අපි සරලව හඳුනා ගත්තොත් අපි ටීවී එක බලනකොට පත්තරයක් බලනකොට ඔයාලා දැන්වීම් දැකලා ඇති වුණ තරම් මෙන්න මේ දැන්වීම් ප්‍රචාරණය කිරීම කාර්යයට දැන්වීම් බාර ගැනීමේ කටයුත්තක් වගේ දෙයක් තමයි මේ ඇඩ්වර්ඩ් ආයතනෙම සිද්ධ වෙන්නේ. ඉතින් මේකෙදි ලෝකේ පුරා ඉන්න විවිධ කම්පැනිස් විසින් එයාලට අවශ්‍ය සේල්ස් වැඩි කරගන්න විසිටර්ස්ලා ගෙන්වා ගන්න Google AdWord ආයතනයට ඇවිල්ලා දැන්වීම් පළ කරනවා. ඉතින් මේ දැන්වීම් පළ කරන ඒවැයි Google ආයතනය විසින් යම් කිසි ප්‍රචාරයක් එයාලා ඍජුව ප්‍රචාරණය කරන්න එයාලට හැකියාව ලැබිලා තිනවා Google search engine එක හරහා. ඔයාලා සමහරවිට මොන හරි දෙයක් search කරනකොට දැකලා ඇති සමහරවිට උඩින්ම තියෙන පොඩ්ඩක් highlight කරලා එහෙම නැත්නම් add කියලා දාලා search results කිහිපයක් Google ආයතනය විසින් මේ ඍජුවම පළ කරන advertisements තමයි මේ search engine එකේ ඔයාලා දකින්නේ. නමුත් ඊට අමතරව අපේ ඔයාලා ඕන තරම් දැකලා තියෙන content creatorsලා YouTube channels කරන අය, websites කරන අය, apps වගේ දේවල් කරන අය. ඉතින් Google ආයතනය විසින් එයාලට අර AdWord කියන ආයතනයට ලැබෙන දැන්වීම් යම් කිසි ප්‍රමාණයක් එයාලා මෙන්න මේ content creatorsලා අතර බෙදා හැරලා එයාලට එන visitorsලට ප්‍රචාරණය කරන්න එයාලා ක්‍රමවේදයක් හදලා තියෙනවා මේ AdSense හරහා. ඉතින් දැන් AdWord හරහා ලබා ගන්න දැන්වීම් ටික AdSense හරහා මේ අදාළ content creatorsලාට බෙදා හැරීම තමයි සිද්ධ වෙන්නේ. ඒ බෙදා හැරීම ඔස්සේ අපි උදාහරණයක් විදිහට ගත්තොත් අපි වෙබ්සයිට් එකක් කරනවා කියලා හිතුවොත් අපිට හැකියාව තියෙනවා අපේ වෙබ්සයිට් එකේ AdSense වල එයාලා ඉල්ලන නිර්ණායක වලට සහ එයාලා ඉල්ලන ගුණාත්මක භාවයෙන් යුතු වෙබ්සයිට් එකක් ගන්න. අපිට රික්වෙස්ට් කරන්න පුළුවන් AdSense වලින් AdSense account එකක් ලබා ගන්න. ඉතින් අපි නිර්ණායක වලට ගැලපෙනවා නම් අපිට AdSense account එකක් Google ආයතනය විසින් ලබා දෙනවා. ඒකත් එක්ක මේ AdWord ආයතනය විසින් ලබා ගන්න දැන්වීම් ටික අපේ වෙබ්සයිට් එකේ අපිට පළ කිරීමේ හැකියාව ලැබිලා තියෙනවා. ඉතින් මෙන්න මේ ක්‍රියාවලිය තමයි මේ AdSense වලින් මුදල් ලිපීමට පාදක වෙන්නේ. ඉතින් අපි ගත්තොත් මේක කොයි වගේ මුදලක්ද හම්බෙන්නේ කියන එක ගැන පොඩ්ඩක් අදහසක් ගෙනාවොත් අපි හිතමු AdWord ආයතනයේට යම් කිසි කම්පැනියක් විසින් එයාලට විසිට කෙනෙක් එයාලට ගෙනල්ලා දෙනවට නැත්නම් එයාලට කස්ටමර් කෙනෙක් ගෙනල්ලා දෙනවට රුපියල් 100ක මුදලක් AdWord ආයතනයට වියදම් කරා නම් AdSense ආයතනය හරහා ඔයා content creator කෙනෙක් විදියට AdSense ආයතනෙන් ඔයාලට ලබා දෙනවා ඒ ගෙවන මුදලෙන් 68%ක මුදලක්. ඉතින් ඒකත් එක්ක බැලුවම ඩොලර් මේ රුපියල් 100ක් නම් AdWord ආයතනය ලබාගත්ත දැන්වීමට ඔයාලට රුපියල් 68ක මුදලක් ලැබෙනවා. ඉතින් ඔන්න ඔය ක්‍රියාවලිය තමයි AdSense වලින් මුදල් ලිපීමේදී සිද්ධ වෙන්නේ. කොයි වගේ මුදලක්ද අපිට උපයන්න පුළුවන් කියන කාරණාව සහ මොන වගේ කාරණාද මේ මුදල් ලිපීමේදී බලපාන්නේ කියන එක ගැන අපි පොඩි අදහස් ටිකක් ගෙනාවොත් අපිට වැඩිපුරම අවධානය දෙන්න වෙනවා Google AdSense ආයතනයේ. සාමාන්‍යයෙන් වැඩි අවධානයක් දෙනවා මුදල් ගෙවීමේදී මේ ඔයාලට විසිටර්ස්ලා එහෙම නැත්නම් YouTube වීඩියෝ ගන්න viewers-ලා. එතකොට අපි app එකක් use කරන කෙනෙක් නම් ඒ app එක use කරන කෙනාගේ රට. එතකොට viewers-ලා ඉන රට.
එතකොට විසිටර්ස්ලා වෙබ්සයිට් එක බ්ලොග් එක ගන්නවා විසිටර්ස්ලා ඉන්න රට මේ කන්ට්‍රි එක ලොකු වැදගත්කමක් තියෙනවා AdSense වලින් මුදල් ලිපීමේදී. මොකද මේ Google AdSense ආයතනය විසින් වැඩි අවධානයක් දීලා තියෙනවා මේ ඔයාලට විසිටර්ස්ලා එන විවර්ස්ලා එන කන්ට්‍රි එකට. මේ මුදල් ගෙවීමේ වැඩි ප්‍රතිශතයක් වැඩි ප්‍රමාණයක් මුදල් උපයන්න හම්බෙන්නේ ටිකක් අපි කතා කරන ටිකක් හොඳම ලෙවල් එකේ කන්ට්‍රීස් වලට සහ ටිකක් වැඩි ආදායම් ලබනවා වගේ කන්ට්‍රීස්. අපි කතා කරොත් ඇමරිකාව, ඉංගලන්තය, ඕස්ට්‍රේලියාව, ඉතාලිය, ජර්මනිය ටිකක් ඉහළ පැලැන්තිය රටවල් වලට තමයි වැඩි මුදලක්. ඒ කියන්නේ ඔය ඇඩ්වර්ටයිස්මන්ට් එකක් දාලා ඔයාගේ වෙබ්සයිට් එකේ නැත්නම් channel එකේ නැත්නම් app එකේ ඒ වගේ කන්ට්‍රි එකකින් විසිටර් කෙනෙක් ඇවිල්ලා ඔයාගේ ඇඩ් එකක් ක්ලික් කරොත් ඔයාට සැලකිය යුතු ප්‍රමාණයක වැඩි මුදලක් ගෙවනවා ලංකාවේ විසිටර් කෙනෙක් ඇවිල්ලා ගෙවනවට වඩා. ඉතින් ඒ නිසා AdSense කරද්දී අපිට වැඩි මුදලක් උපයන්න ඕන නම් අපි වැඩි ප්‍රමුඛත්වයක් දෙන්න වෙනවා මේ කන්ට්‍රීස් වලට. ටිකක් වැඩිපුර ගෙවන කන්ට්‍රීස් වලට වැඩි මුදලක් උපයා ගන්න බලාපොරොත්තුවක් තියෙනවා නම් වැඩි ප්‍රමුඛත්වයක් දෙන්න ඕන. නැත්නම් අපිට ගෙවන්නේ සැලකිය යුතු මට්ටමකින් අඩු ප්‍රතිශතයක්. ඊට අමතරව අපිට කතා කරන්න වෙන ප්‍රධානම දේ තමයි අපි අපේ වෙබ්සයිට් එකේ හෝ නැත්නම් YouTube channel එකේ හෝ app එකේ හෝ අපි කතා කරලා තියෙන මාතෘකාව. සමහර කෙනෙක් කතා කරලා ඇති ටෙක්නොලොජි ගැන, සමහර කෙනෙක් කතා කරලා ඇති හෙල්ත් ගැන, සමහර කෙනෙක් ෆයිනෑන්ස්, ඉන්ෂුරන්ස් වගේ දෙයක් ගැන කතා කරලා ඇති, සමහර කෙනෙක් වාහන ගැන මොන හරි දෙයක් කතා කරලා ඇති. මේ කොයික වුණත් මෙන්න මේ කතා කරලා තියෙන මාතෘකා වලට ගෙවීමේ කරන ක්‍රමවේදය වෙනස්. එක එක මාතෘකාවල් වලට එක එක ප්‍රමාණයට තමයි ගෙවන්නේ. ඉතින් ඒ නිසා අපි කතා කරද්දී අපි මොකක් හරි YouTube channel එකක් කරත් අපි වෙබ්සයිට් එකක් කරත් ඒ ගෙවීම් කරන ප්‍රමාණයන් ගැන පොඩ්ඩක් අදහසක් අරගෙන අපි ඒකටත් අවධානය දෙනවා නම් අපිට වැඩි මුදලක් කිපීමේ හැකියාවක් තියෙනවා. AdSense වලින් මුදල් උපයන්න පටන් ගන්නෙ කොහොමද? ඉතින් මෙන්න මේ කාරණාව ගැන කතා කරද්දී අපි ඉස්සෙල්ලා කතා කරපු YouTube channels, එහෙම නැත්නම් වෙබ්සයිට් එකක්, බ්ලොග් සයිට් එකක්, එහෙම නැත්නම් මොකක් හරි app එකක්, එහෙම නැත්නම් ඔයාලා වැඩි දැකලා නැතුව ඇති මේකන custom search engine කියලා සමහර වෙලාවට සමහර අය දැකලා ඇති මේ වගේ දෙයක් තියෙන්න ඕන. ඉතින් මෙන්න මේ වගේ මොකක් හරි දෙයක් ඔයාලගේ content දාන දෙයක් ඔයාලටම කියපු මේ විදිහේ YouTube channel එකක්, website එකක්, blog site එකක් තියෙනවා නම් ඔයාලට හැකියාව තියෙනවා Google AdSense ආයතනයට apply කරන්න. දැන් මේ ඔයාගේ YouTube channel එකේ, blog එකේ, app එකේ පළ කිරීම සඳහා. ඉතින් ඒ සඳහා YouTube channel එකට වෙන වෙනම නිර්ණායකයන් තියෙනවා, website එකකට වෙන වෙනම නිර්ණායකයන් තියෙනවා, app එකකට වෙන වෙනම නිර්ණායකයන් තියෙනවා. ඉතින් මෙන්න මේ නීති රීති, මේ හැමදේම එයාලගේ guidelines කොහොම follow කරන්න වෙනවා අපිට AdSense අපේ website එකේ දාගන්න, අපේ YouTube channel එකේ දාගන්න. ඒ නැතුව අපිට හැකියාව ලැබෙන්නේ නැහැ AdSense හරහා මුදල් දීපීම සඳහා. ඉතින් මෙන්න මේ එයාලා ලබා දීලා තියෙන නීති රීති වලට ගැලපෙන විදිහට අපේ වෙබ්සයිට් එකද YouTube channel එකද අපි කරන්නා වූ මේ කොයි එක වුණත් කරගෙන යන්න වෙනවා. මේ වීඩියෝ මාලාව ඔස්සේ මම ප්‍රධාන වශයෙන් කරන්න බලාපොරොත්තු වෙන්නේ කොහොමද වෙබ්සයිට් එක කරා මුදල් උපයන්නේ කියන කාරණාව සම්බන්ධව. ඊට අමතරව කොහොමද බ්ලොග් සයිට් එකක් වගේ හදන එක ගැනත් පොඩි අදහස් ටිකක් ගේන්න යනවා. ඊට අමතරව වෙබ්සයිට් එකකට විසිටර්ස්ලා ගෙන්වා ගැනීම සහ මුදල් ඉපයීම AdSense හරහා AdSense account එකක් හදාගන්න ආකාරය සහ AdSense account එක බහුතරයකට තියෙන ප්‍රශ්නම AdSense account එක කොහොමද approve කරගන්නේ? මේ approve කරගන්න ප්‍රශ්නෙට විසඳුමක් සහ AdSense account එක හරියාකාරව approve කරගන්නේ කොහොමද කියන කාරණාවල් ගැන මම මේ වීඩියෝ මාලාවේදී කතා කරන්න බලාපොරොත්තු වෙනවා.
සබස්ක්‍රයිබ් කරන්න ඒවගේ පල්ලහන් කමෙන්ටේ බුද්ධාගෙන ඔහලට තියෙන ප්‍රශ්න ගැන එතකොට මට ඊළඟ වීඩියෝ එකේදී එකට උත්තරයක් දෙන්න පුළුවන් වෙයි අනිවාර්යෙන්ම දිගටම වීඩියෝස් දාන්න බලාපොරොත්තුවක් තියෙනවා මේ ෆීල්ඩ් එක ගැන සහ මුලසින්දලා සරලව හැම දෙයක් ගැනම කතා කරන්න බලාපොරොත්තු වෙනවා මේ AdSense සම්බන්ධව සහ SEO අන්තර්ජාලයේ මුදල් ලිපීමේ කාරණා ගැන ඉතින් සබස්ක්‍රයිබ් කරන්න කමෙන්ට් එකක් දාන්න සහ බලාපොරොත්තුවෙන් ඉන්න ඊළඟ වීඩියෝ එකක්